いらっしゃいませ。 すみません。バイク止まってまた行く時これカード入れる？あ、入れない。入れないね。ありがとうございます。手すりから外側へ、顔や手などを出すと危険です。エスカレーターにお乗りの際は、手すりにつかまり、 එහෙම guys අපි ගිය. කොලයක් ගමු. ඔන්න චුටි කෙනෙක් ගිහින් ආපහු. අපි අලුත් ව්ලොග් එක අද දවසේ. අනේ අනේ. ඔව් අද ව්ලොග් එක මුහුණ දීලා යන රසික අද රසිකයි මම අද එකට ට්‍රේන් එකේ ආවේ. යන්නෙත් එකට ඉන්නේ. හරිද? 1:09 යනවා. මෙතන අපේ කැම්පස් එක මෙතන තියෙන්නේ. 1:09 යනවා. 1:09 යනවද? පැමිණිට යනවද? බෑ. ඉදාහට? බෑ බෑ යනවා. ඉන්නවා නංජි. 9:01. නමය කියන්නේ තාම සෙන්සේ ඔහායෝ ගොසයිමස් කියලාවත් නෑ තාම. අර බලාගෙන ඉන්නේ සෙන්සේ ඔහායෝ ගොසයිමස්. කො? අන්න නැගිට්ට හරිද? අද ශශිකත් චිකකු අද මමත් චිකකු. හැමදාම මේ හුත්ත. මොන මගුලක්ද? මේක තමයි ඔක්කොම කම රිවිව් එක නේ. මේක තියෙනවා නම් ගොඩම ගොඩ. එහෙනම් අවසර හම්බෙමු ඈ. බයි කියන්න. බයි. බයි. කියමු චිකකු නෑ.はいはいってください。バングラデシュ行ってきてないまだ？あ、行きました。あ、先月行きました。あいいね。日本語学校終わって、はい。バングラデシュ行きました。マジでトイレ行ってくる。ගායිස් අද පරක්කු වෙලා තියෙන සැපට. ඊ නයිට් ගහලා දාවේ. ඈ අමාරු නිදා ගන්න ඕනේ නැද්ද? ඈ? මේ තමයි ඉස්කෝලේ ආපු වෙලේ ඉඳන් නිදාගන්නේ රශ්මිකා තමයි. ලංකාවේ නම් උඩටම තියලා තියෙන්නේ මෙයා නිදාගෙන. එහෙම නෑ ඔය තියෙන්නේ ඔත් ඉතින් කුණු වැට තමයි තියෙන්නේ. ඔහන ජපානයේ වුණ රශ්මිකට වුණ සීන් එකක් කියන මොකක් හරි ඔමොශිරෝ එකක් කියන්න ඔයාලා. මටද? ඔව්. ඒ කා ජපානයේ ගියා කීයද? මට මේකට කිට්ටු වෙන්න ගියාද? 30කට කිට්ටු වෙන්න. අතේ කීයක් ගෙනාවද? අතේ ගෙනාවේ කොළ 7යි. අතේ කොළ 7යි. එතකොට ජපානට ඇවිල්ලා මස කියන්නේ දවස් කීයකින්ද ජොබ් එක සෙට් වුණාද? ජපානට ඇවිල්ලා ඊළඟ දවසේ ඉඳන් ජොබ් එකට ගියා බං. ෂෝකයිද නෑනේ? ඔව් මම කොල්ලෙක් හිටියේ. ඈ? කොයි තමයි මෙහෙ දැම්මේ මම රිජෙක්ට් වුණා. ඊට පස්සේ මම විතරයි මම ඊට පස්සේ සෙට් එකට දැම්මේ. මම අවුරුද්දක් පහ වුණා. ඊට පස්සේ මං විතරයි අපේ ඒජන්සි එතකොට. මම තනියම ආවේ. තනියම ගේමක් ගහපු කොල්ලෙක් තමයි රශ්මික කියන්නේ. එළම ගියේ. ආයි ජූමියේ නෑ. දැන් ගන්න. සෙම් එක ඉන්ටර්වල් එක දැන් ෆැමිලියට යන්න හදන්නේ මොනවා එකක් අරන් එන්න කන්න. මොකද වෙන්නේ ෆැමිලිය? මං එනවා ෆැමිලිය. මොනාද කන්නේ අපි? මේක අරන් බලමු, මේක ඇතුලේ ජෙලි එකක් තියෙනවා. 1番からお願いします。お絞りもらっていいですか？いいですか。はい。5000、6000、7000、8000、9000。はい、ありがとうございます。 657円。657円。はい、はい、ありがとうございます。はい、いらっしゃいませ。はい。大丈夫？大丈夫よ。言ってくるね。කට්ටිය වැඩ කරන්න හදන්නේ අද. රශ්මික ගම්බත්ත ටයිප් කරන්න හදන්නේ අද. ඩොකියුමන්ට් එකක් සුපිරි එකක් දීලා තියෙන්නේ අද. そうだね、日本の机でちょっとゆっくりできますからね。はい、いいっす。はいはいはい。いいよ。また後で返してね。රශ්මික ටයිප් කරලා ඉවරයි. දැන් රශ්මිකයි මයි දැන් තරගයක් තියලා තිබ්බේ මේක කවුද ඉක්මනට වැඩ ඉවර කරන්නේ කියලා. වැඩේ යන්නු නෑ. කොහොමද වැඩේ යන්නවා කොරට සැර වෙන්නම. අන්තිමට වැඩේ යනවා. බලමු සෙන්සර් තව බලන ගමන් ඉන්නේ. මොකද වෙන්නේ කියලා. ඔව් උඹට කතා කරන්න දැන්. あ、サムさんどこ行った？ සෙන්සර් රිසල්ට් එක දෙනකම් පොඩ්ඩක් ඉන්නවා වීඩියෝ එකක් බලාගෙන. サムさんはこれ英語がね、これ全部半角なんですよ。英語入れて、මේここはローマ字入力かな。 මොනවද කියන්න තියෙන්නේ? මොකද නෑ දැන් ගෙදර යන්නේ. ගෙදර යන්න ඕනද? ගෙදර ගිහලා මොකද කරන්නේ? අද නිවාඩු. සීරාවටම වැඩේ කරන්නේ නෑනේ අපිට මහ පොළ හම්බ වෙනවා මේ ජපානයේ මහ පොළ හම්බ වෙන හින්දා වැඩේ කරන්නේ නෑ. පට්ට විව් එකක් තියෙනවා ඉන්න ප්ලේස් එක. මෙතන සින්කන්සෙන් එනවා උඩින්. එතන කීයද තියෙන්නේ අපි? මුන් තමයි මේ පන්තියේ ඉන්න ආතල්ම චරිතය. කඩක් ඉන්නේ. සුපිරි ලැවල් එක. කෑ ගහනවා. 中国にしたね、これ全部。こうして中央 අර අලුත් Instagram log කරලා මේ 真ん中。 උගේ ෆීඩ්බැක් බලන්න. 真ん中っていうのはこことね、ここだけ。ここだけ。入力した時に最初からこう、こっち අම්මට සි මගේ වීඩියෝ එක බලමුකෝ බං මේ. අම්මට සිරි ජපන් අයියා වීඩියෝ එක බලන ගමන් ඉන්නේ ඊයේ දාපු. රශ්මික තාම බලලා නෑ ළඟ ඉන්න එකා තාම බලලා නෑ. අද බලනවා. ඊයේ බලලා කිය හිටියේ ඊයේ බලලත් නෑ අද බලන්නෙත් නෑ ඔය කොහොමද මං දන්නවා. ගිය ගමන් මේ යකා නිදි. අද ගිහිල්ලා හරි බලනවා. අද ගිහිල්ලා හරි බලනවා.見てくださいねみんな全員。全部中央一回二回押す。これが全部。みんな日本語上手ね。いつも時間。 Krishna なんかヒンディー語で言って。 हिंदी को दे। हिंदी語で言って。 आपका नाम क्या है? Down trick එකක් දාන්න. හයි ක්‍රිෂ්ණා. ナビトラさんは වාසි නේ. まだ見てない。Iyo Suzuki iyo. සඳ නමස්තේ නමස්තේ.これは YouTube vlog නේ送るね。一回言って。悪いこと。 පුණ්‍යネスපුණ්‍යあとあと कुत्ता National Desa. あと他のことあといろいろなことを教えて。 National Vesa. National Vesa. Hello guys, 明日明日休みだよ。明日来週の来週のビデオでこれ送るね。 YouTube に見てね。来週の月曜日もう一回ビデオ撮ろうね。オッケー。 今日お疲れ様です。お疲れ様でした。お疲れ様です。バイね。バイバイ。バイ。さよなら先生。ගායිස් කොල්ලෝ ටික ඉන්නවා අපි එනකන් එළම කිරි ආදර නෑ නේ. 大丈夫大丈夫。 යාළුවනේ. මුන් දෙන්නට කතා කරා බ්ලොග් එක. බාහුත් යාළුවනේ කසුන් තමයි බ්ලොග් එක කරන්නේ. බ්ලොග් බ්ලොග් බ්ලොග්. 他こで何でも言っていいよ。悪いことじゃない悪いことじゃない。見せて一回。 Hey guys. අන්තම් channel නමයි මොයිත්. Regmi Sagar. Redmi Sagar. Bye bye. Bye bye. Redmi නේ. Redmi නේ. ඔව් Redmiじゃない？ අර මොකක්ද කියන්නේ මූ මේ කියන්නේ එනකන් අපිත් එක්ක කෝච්චි යන්න එන්නේ නෑ ගොන් කැරි. මේ හතරට කැඩිලා නිදියන එක. මේක හතරට කැඩිලා නිදියන්නේ බං පන්තියේ. මේම ඔව් ඔළුව බිම. ඔය එකපාරක් කරලා වෙන්න. මේ උඹට කෝල් එකක් එනවා. රතු ලයිට් එකෙන් පයින්නේ. නාසයෙන් දාලා යන්න ඕනේ. ඇයි මේ මූ ඊළඟ යන්නෝ? ආ යා යා මේ ගියා. එහෙම තුනට වැඩ. ඒ තුනට ටයිම් දෙනවා ඊළඟ කියන්න. ටයිම් තියෙනවානේ. අම්මට කිප්පොක් කරලා එන ටක් ගා. ご注意ください。あ、行こう。 Kasun ඊළඟ යන් කසුන් ප්ලීස් තුනට වැඩද? ආ නිදා. 大丈夫大丈夫。කයියක් දාන්න. අම්මා. ආ මේ කයිසයක් හම්බ වුණා අතර ගහන. බින්දු කයිසයක්. මේ මෙහෙ ඉස්කෝල ටිකක් විනාඩි 10ක් ඈතින් තියෙන්නේ. ඉතින් මේ පල්ලට යන්නේ කෝල් එකක් දීලා බලමු. වාඩි වෙන්නත් නෑ නේ. මේ පඩි පෙළ වාඩි වෙමු. ඒක තමයි මම මාත් ඉතින් උඹ ඔකේ නෑ. අම්මට බිනුක යනවා කියලා ගිහිල්ලා නේද වෙනවා. කොහෙද ගියේ? ආ? කුච්චියක් එනවා දැක්ක ගමන්. මෙන්න මූ තමයි ඉන්ටර්වයු් වලට එන්නේ. ඇවිල්ලා එකට ඇවිල්ලා තමයි රැවුල කපන්නේ. ඇඳුම් අඳින්නේ අනිත් එකාගෙන්. අනිත් එකාගෙන් තමයි ඇඳුම් ටික ඇඳගන්නේ. මරු ඉන්ටර්වයු් එකක් දුන්නේ මේ පාර. කාගේ දරුවෙක්ද උන් අර? අද අයියෝ දැන් තොරණ දැන් US. කොක බොනවා ඇති ඉස්සරම පොඩි ආරංචියක් ආ බොනවා කියලා. ඊයේ පන්ති අරගෙන එහාට දුවනවලු මෙහාට දුවනවලු. උන්ට දන්නේ කියලා. මොකද? ඊයේ මොකද වුනේ? රෝසන් අයියා. අවුලක් නෑ සේෆ් එක. ඕ බං මේ මෙහෙම ඉන්නේ බං. රෝසන් අයියෝ මෙහෙම ඉන්නේ. මං කරන්නේ අර කකුල මෙහෙම තියන්න ඉතින් මේ ඒකට මං මෙහෙම වෙලා ඉන්නේ. කමක් ලොක්කා ආවොත් එතන ඔය පස්සේ පොළොන්නරුව එකේ ඈ? පොළොන්නරුව එකේ ඔව්. අර බඩු වෙන ඔය බඩු වෙනස් වෙලා තියෙද්දි අපි දා මේක නිදියලා. අර බාකෝඩ් බල බල හරි ඒක මට කිව්වා ඕක කරන්න කියලා ඕක නිදි මත හැදෙනවා මම පඩි මොකද අර පඩි පෙළ තියලා තියෙන්නේ පඩි මොන එනිමා ඔව්. ඕක ගෙනත් ඕකේ වාඩි වෙලා දෙවෙනි ලොකු තෙංච ආවා ඌත්තු බැන්නා බං. වාඩි වෙලා ඉන්නවා දැකලා. ඔව් යකෝ දමේ එළියේ තියෙනවා කවර බං. අර මැටල් වහන එනම් මනම් කාලා තියෙනවා. මං ඒක නිසා කර කර ඇවිල්ලා බිම ඉඳගෙන ක්ලැක් කර හලා හලා හිටියා අර කානුවක. මට ඊට පස්සේ ගේන්න මට ඒක ආපහු තිබ්බ තැනින් තියන්න අමතක වුණා. මැසේජ් එකක් දාලා. ඊට පස්සේ ඊයේ රෙජිගහට වැඩ කරන එකේ කී කවර අරන් ඇවිල්ලා මට කියනවා මේක උපක්ෂං කෙනෙක්ද කොහෙද මේ තැන් තැන් වල මේ තැනක දාලා ගිහිල්ලා මේ කියලා කියනවා. ඒක මම ගෙනාවේ මම වාට්ටු වුන්නේ නෑ හොඳ වෙලාවට. නඩු ගොඩයි එහෙනම් මේ සතියේ. ඊට පස්සේ තව ඌටක් වුණා. අර කොටා හයි ඌ ඌ ඌ ඊයේ නෙමෙයි. ලොකු තඩි බඩා හිටියේ. ඌ මං එකපාරට එවක්ෂන් කෙනෙක් කියලා මං කිව්වම හයි ඊට පස්සේ මොකද? ඔව් කෑ ගහන ඉන්නේ ඌ. ඊට පස්සේ අර ලයිව් මම කිව්වේ උඹට අර ටෝන් එක වුණා. දැන් අරූ කියලා අරූ නිමාගෙන යනවනේ ඌ ඉන්න දවසට හයි. ඌ නිවා යනවා. මම ඉතින් ඊයේ විනාඩි දෙකක් තියෙද්දි ලයින් නිමුවා. අම්මට ඉතින් අරූට මල පැනලා මම අර වාඩි වෙලා හිටපු නිසා එතකොට මල පැනලා ලයිට් ටික ආපහු දාන්න ගියා කියන්කෝ. දමේ ඒ සින්දු ඇහුණාම දාන්න කියලා. ඒක දෙවෙනි පාර චොර වුණේ. තුන්වෙනි පාර මේස් ගත්තා. ඊයේ චොර වෙලා විතර එතකොට. මේස් ගත්තා ඊයේ. ඊට පස්සේ දැන් රෙජියේ දාගෙන ගහනවා මේස්. ඊට පස්සේ ඔකෙකු සමා කෙනෙක් ආවා. ආවාට පස්සේ අරූ දැක්කා ඒක. දැකලා ඔකෙකු සමා ඉතින් ඕව ගන්න බෑ. එක්කෝ ඉවර වෙලා යද්දි ගන්න ඒකටත් බැන්නා. ඊයේ ඇරියස් එක තමයි ඔක්කොම අද අර බයික් එකේ ඉවරලානේ. දැන් කවුද පොඩි එකා. අම්මට ඉතින් මොකෙද්ද පැනලා තැරි ගහනවා. මං කතා කරන්නේ බයි. ලෝහිත නෑ. වරේ වරේ සංජය. මම මොකද පොඩ්ඩක් අර ඉතින් නම් ඔයා අපේ ට්‍රේන් එකේ යනවද? දැන් ඕක නෙමෙයි යන්නේ. මේක නෙමෙයි යන්නේ. උඹලා යන්නේ එනවා. ආ මේ අර උදුව. වරේ වරේ සංජය. අඩු නම් කියනවා දන්නේ නෑ. ඇස් පේන්නේ නෑ? ඔව් මං අර ඇස් පේන්නේ නෑ. ඇවිල්ලා අන්නේ රිදෙන්නේ. ඔව්. මට ෆැමිලි හරිද? පේනවා ඇති සාමාන්‍යයෙන් හරිද? ඌට කියන්න ඌ කියන්නේ ඌට පාට විතරයි පේන්නේ කියලා. ඈ? අකුරු පේන්නේ නෑ මොනවත් පේන්නේ නෑ. ඌ කියනවා මෙහෙම එක එක රාමෙන් උදොන් රාමෙන් අනම්මනම් හරිද? උදොන් තියෙන පැත්තට එක්කන් ගිහලා උදොන් රාමෙන් එකක් දාලා එනවා. ඈ? ඌ මෙතන කැප්ටන් ඉන්නේ යන්න. බොක්ක ගන්න වාහනේ නැගලා රස් ගාලා. හතරක් පෙට්ටි නෑ. はい、はい、ご家庭で屋上のお客様です。はい。では、ご乗車ありがとうございます。この列車は ආව මේල් එක ආවා. 江坂線経由 මගේ දාන්නද මේල් එක දාන්න?山形行きです。次は සමාවෙන්න ඕනේ මං. ご乗車ありがとうございます。まもなくスペースワールド、スペースワールド。 මගේ එකෙන් දාලා මට ෂෝක් දැන් එකක්වත් වෙයි දන්නේ නෑ නේ. ෂේප් සුන්දර ෂේපි. සුද්ධ ඉරසෑමස් ගා.. @gmail.com. අද ලකුණු බලන්න ඈ. මේ පැත්තෙන් පයින්. පුළුවන්. අරින්නේ නැත්තම් බයිනවා. පුළුවන් අර බටන් එකේ කොහොමද? කුරසකි. මේ පොඩි කට්ටියත් එක්ක ට්‍රිප් එකක් යන්න පුළුවන්. ඇයි තනුෂ මේ කියන්නේ කුරුසකි කියද්දි කෑ ගහන්නේ කුරුසකි. පඩි පෙළ ළඟ ඉන්න බෑ අද. තව නාකි ගෑණි ඈ ජොගින් යනවා මං බලන්න. IC カードをお出せください。 අම්මට කිප්පුව ගත්තේ. すいません。 What the fuck? ඊළඟට යන්නේ නෑ ගන්න. ඇයි මතක නැද්ද? මතක නෑ මං ෆෝන් එක තියෙනවා. ෆෝන් එකේ තියෙන පාකින් එකේ කාඩ් එක. පාකින් කාඩ් එක. උනේ මහුත් යප්ප බලන් ඉන්නේ. කොල්ලකාරයෙක් ඉල්ලයි. අයියෝ. මේ මෙහෙම යන්න ඕනද? පාර මිනිස්සු මුත් එක මෙහෙම යන්න. පලයන්. එහෙනම් අපි ගියා. එහෙනම් මං මෙහෙ එන්න. බයි ඈ. පාකින් එක මගේ අතන. පාකින් මේ මගේ අතන 2000. මගේ අතන පාකින් එක තියෙන්නේ. 2000ක් දීලා අරන් තින්නේ. මාසෙට ඒ අපිටත් දාන්න පුළුවන්ද මේකේ? පාරේ පයින්න බෑ. පුළුවන්. මගේ කාඩ් එක ඕනේ. කාඩ් එක දෙන්නවා ඊට පස්සේ ඕනේ ළඟ දාන්න පුළුවන් දවසේ පැය 24ම වුණා. ඔනසගි. මේ ආ? ඕක බැංකුවට ගියාද මම කරන්න? වීසාවට පස්සේ. කරානේ දැන් සයිරෝ කාඩ් එක ගැන අපි දැන් යනවද? මාත් එනවා යම් බයික් එකේ එන්නකො. ඔය මොකක් මේක? උඹ බැංකුවට යන්න ඕනේ. කාඩ් එක පොත කොයි? පොත ගෙදර. අරන් එන්න. ඔව්. තොත්ත බබා. මං දන්නේ ආස නැද්ද අවුරුදු 5කට පස්සේ මේ වීඩියෝ බලන්න ඔයාලා ඈ? අපි මෙහෙමයි. අපි මෙහෙමයි සෙම්මුන් ගියේ මෙහෙම. මට සික් දාන්න වෙන්නේ නෑ. කමක් නෑ. මං ඒකෙන්ද ඊයේ අයින් කරාගෙන. කුසුමා ඉන්නේ අපේ සෙම්මුන් එකේද? නෑ. ඔව් හරහාද? අතන මේ අර ටෙක්නිකල් එක. ඔයා කියන්න සෙන්සර් කිව්වොත් ඇයි මේ සෙම්මොන් එක මාරු කරන්න ඇහුවොත් මොකද කියන්නේ? අංකේ ගලපන්න බෑ කියලා. මේකේ සුසු ගහන්න පුළුවන් නිසා තමයි යන්නේ කියනවා. එහෙම කියන්නේ. ඔය අව්වයි අව්වයි දැන් ඉන්නේ. ඒ කර පිටකින් පැනලා හරිනේ. ඔව් එදින් පයින්. මොකද්ද කියන්නේ? බොක්ක එන්නකෝ. මොකද කරන්නේ? පොඩ මෙහෙට ගිහින් පයින්. කියන්න කොකුසයි බිස්නස් ඉගෙන ගන්න ආසාවක් ඇති වුණා කියලා. ඔව්. ජිබුන් නෝ කයිෂා එකක් දාගන්න ඕනි කියන්න. ඒකට බැංකුව ගන්න. මං මේකේ මෙසේජ් එක කිව්වේ මට මේ වගේ ඉස්කෝලයක් හදන්න ඕනි කියලා. ඔව් සිරාවටම. නෑ නෑ තුනක් ගමු. ආ තුන් දෙනා එකම වැඩේට නේද? අපි දෙන්න එකකින් යන්නේ දෙන්න. ගායිස් මං දැන් මේ සයිඩ් කාඩ් එක දෙනවා මගේ බැංක් කාඩ් එක. මේකේ අංක ටික මතක තියාගත්තොත් මට සල්ලි ගන්න පුළුවන්. උපරිම විනාඩි 6 දෙන්නේ විනාඩි මතක තියාගෙන සල්ලි ගන්න ඕනේ. හරි? දැන් කීයද වෙලාව? එතන කී වෙලාව බලපන් සසික. 3යි. එක වෙද්දි කියන්නේ. 01 77 413යි. ප්ලීස් ඩිස්ටර්බ් කරන්න පුළුවන් කවුරු අරු සල්ලි. මේ මූ සල්ලි ගන්න පෙරේත. වැරදි. නෑ, බොරු කියන්න. අන්තිම එක මොකද්ද කිව්වේ? අද තාම ගයිස් මලා තාම කිව්වේ නෑ. විනාඩි ඉවරයිද? හරි කියන්න. Last time, okay. Who?. අත්තරු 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 අත්තරු. දෙන්න එක දෙන්න එක දෙන්න. මේ තියෙන්නේ මොකක් අතේ තියන්න. මැරුම් අහගෙන ඉන්නේ හොඳට. ඒ තමයි සසික කොනන් ප්‍රෝ එකේ ඇවිදින විදිය. සසික දැන් අද කෝටි කීයක් ගන්නද ඇවිල්ලා ඉන්නේ? 5.51. සසිකගේ අලුත් බිස්නස් එක මූ මට මං කිව්වා කියහන් කියලා පොඩ්ඩක්. මූ කියනවා මං උඹට කියන්නේ නෑ මේ කිව්වොත් එහෙම මට බලු ටික දාගන්න බැරි වෙයිලු. මං දැන් ලංකාවට ගියාම මං මුගේ කඩේටවත් යන්නේ නෑ දැන්. සිරා මූ කියනවා මං කියන්නේ මූ උඹ නම් කෙල්ලෙක්ට වඩා අන්තයි බං මේ කියා. මූ කියන්නේ බෑ බං උඹට දැම්ම කියන්න බෑ මේ මට බලු ටික ගන්න බැරි වුණොත් එහෙම මට ඊට පස්සේ ඔක දාගන්න බැරි වුණොත් එහෙම. මූ අවුස්සන්න පොඩ්ඩක් කියපුවම. පිස්සු. අවසන් නෑ ඇත්තනේ නේ හොඳයි ඉතින් කොල්ලෙක් දියුණු වෙද්දි. කට්ටිය දන්නවනේ මේ දවස්වල ජපානට නට්සු එන්නේ. සෑහෙන රස්න කාලයක්. දැන් කැම්පස් ඇරිලා බයික් එක ගන්න යන්න ඕන චූසජෝ එකට. Okay, welcome home. こんにちは。お疲れ様です。今日は元気ですか？元気。いいですね。奥まで行くよ。そうそうそうそう。九州ビジネス。あ、本当。はい。大変やね、頑張るね。めっちゃ頑張るね。あ、日本語上手や。カードはね、こう日付が一応13日や。はい。それシールがさ、14日調しとったけ、はいそれも13日変えと。あ、わかりました。それも変える。はい、頑張ります。はい、じゃあね。はい、ありがとうございます。